Hi guys. Only thing අද අපි කොළඹ සිටි සෙන්ටර් එකට ඇවිත් ඉන්නේ. අද අපි යන්නේ the fun island එකට. ඒකේ අලුත් දෙයක් ඇවිත් තියෙනවා. ඒක කිව්වොත් මේ ලංකාවේ මේ වගේ දෙයක් නැහැ. ඕගොල්ලන්ට තාසයිතේ එහෙනම් ඉතින් හැමෝටම ආසයිතේ අපි එහෙනම් ගිහලා බලමු මොකද්ද මේ අලුතෙන් ඇවිල්ලා තියෙන්නේ the fun island එකට කියලා. යමු. ඉතින් කාර් එක කාර් පාක් එකක් දාලා මුලින්ම ඉතින් 3rd floor එකකින් තමයි අපි enter වුනේ. ඔන්න ඉතින් මෙන්න තියෙනවා මේ the fun island එකේ මෙතනම ගහලා අද අපි යන්නේ එක්කෝ ice skating එකට 2nd floor එකේ තියෙන්නේ අපි එහෙනම් ගිහලා බලමු. ඔන්න ඉතින් අපි දෙන්න යන ගමන් ගත්ත පොඩි ෂෝට් එකක්. 2nd floor එකේ කොහොම හරි ඕගොල්ලන්ට බෝඩ් ගහලා තියෙනවා. ඒතකොට පේනවා මේ කොහෙද මේක තියෙන්නේ කියලා හොයාගන්න ලේසි. 2nd floor එකේ fun island එකට ගියා නම් හරි. අපි fun island එක හොයාගෙන ආවා. මෙන්න තියෙනවා මේ fun island එක. ලස්සනයි. එක එක ගේම්ස් තියෙනවා මෙතන. එහෙනම් ඉතින් අපි ගිහින් බලමු කොහොමද මේ fun island එකේ තියෙන ice skating එක කියලා. ඕගොල්ලන්ට පේනවා ඉතින් මෙන්න තියෙනවා මේ ice skating එක කියලා. ඉතින් ice skating අපි බලමු එහෙනම් try කරලා කොහොමද කියලා. ඉතින් first time තමයි තියෙන්නේ. ඕගොල්ලෝ ඇවිත් නැත්නම් අනිවාර්යෙන් try කරන්න ඕනේ. අපි try කරලා බලමු කොහොමද ඒක වෙන්නේ කියලා නේ. වාට මොනවා හිතේද? ගිහින් බලමු නේද? ගිහින් බලමු නේ. මෙතන එක තව ඇක්ටිවිටිස් වෙනම ගේම්ස් තියෙනවා නේද? ඔයගොල්ලන්ට සෙල්ලම් කරන්න පුළුවන් ආවත් එකේ ගේම්ස් තියෙනවා මෙතන ෆන් අයිලන්ඩ් එකේ. ඉතින් මේ ගේම්ස් ඔයගොල්ලෝ දන්නවත් ඇති. ඉතින් ඔයගොල්ලෝ ඇවිල්ලාම නැත්නම් අනිවාර්යෙන් මෙතනට එන්න ඕන හැබැයි නේද? ඔයාලට මොකද හිතෙන්නේ? ලස්සනයි ප්ලේස් එක නේ. අපි තමයි පළවෙනිම ආවේ කියලා. අපි උදෙන්ම ආවා. ඉතින් අපි හිතුවේ මේ ස්කේටින් ඒරියා එකේ ෆුල් ඇති කියලා. මොකද ළඟදී ඕපන් කරෙත් නිසා. ඉතින් අපි කලින්ම ආවා. මොකද අපිට පොඩ්ඩක් එන්ජොයි කරන්න පුළුවන් නේද? ඔන්න ඉතින් මෙතන අපි ගෙවලා වුණාට පස්සේ එතන ඉන්නවා අපිට කියලා දෙන කෙනෙක්. ඉතින් ෂූ සයිස් තෝරගෙන මෙතන වැඩේ පටන් ගන්න තියෙන්නේ. ඉතින් මෙතන ඒ ඉන්න එක්කෙනා හරිම හොඳයි. මෙතන ස්ටාෆ් එකත් හරිම හොඳයි. ඔයගොල්ලෝ ඕගොල්ලන්ට අවශ්‍ය කරන දේවල් කියලා දෙනවා හරි විදියට. ඉතින් අනිවාර්යයෙන්ම මේගොල්ලන්ගේ මේ කියන දේවල් ඕගොල්ලෝ හරි විදියට කරා නම් අනිවාර්යයෙන්ම ඕගොල්ලන්ට වැරද්දක් වෙන්නේ නැතුව වැඩේ මේක කරගන්න පුළුවන් හොඳට. අනිවාර්යම දෙයක් තමයි ඕගොල්ලෝ මෙතන ෂූස් තෝරගatti ඕගොල්ලන්ගේ ගානම කියන්න. මොකද ලොකු සයිස් තෝර ගන්න නම් එපා. එතකොට මේ ලෙස්සන්න බලනවා. මොකද ෆිට නෑනේ. ගොඩක් ෆිට වෙලා තියෙන්න ඕනේ ෂූස් එකක්. බලමු තෑනේ කාලේ පස්සේ කරේ. ගොඩක් බැලලා දිනවා. ඔව්. පිටර. මොනවද ඒක? ජර්මන්. ජර්මන් වල ඇත්ත ඉස්සෙදී. ඔව්. දැන් ඇත්ත ඉස්සාම ගියත් මම මෙතන ගානක් නෙවෙයි මේ. ඔන්න ඔය විදිහට තමයි අපි ස්කේටිං ඒරියාවකට එන්ටර් වුණේ. මමත් අවුරුදු 8කට පස්සේ තමයි මේ ස්කේටිං කරන්නේ. ඒකින්ද මටත් පොඩ්ඩක් අමාරු වුණා මුලින්ම. ඉතින් මං කරපු වැඩේ පොඩ්ඩක් මට ප්‍රැක්ටිස් එකත් එක්ක පොඩ්ඩක් බැලුවා කොහොමද කියලා. ඉතින් තව දෙයක් ඕගොල්ලන්ට කියන්න ඕනේ. මෙතන ඉන්න එක්කෙනා ඕගොල්ලන්ට කියලා දෙනවා කොහොමද කරන්න ඕනේ කියලා වැඩේ. ඉතින් අනිවාර්යයෙන්ම ආයෙත් කියන්න ඕනේ මෙතන අනිවාර්යෙන් ඕගොල්ලෝ වැටෙනවා. ඒක අනිවාර්යෙන් ඕගොල්ලෝ හිතා ගන්න වැටෙනවාමයි. ඉතින් වැටෙන්නත් ඕන මේක ඉගෙන ගන්න. ඕගොල්ලන්ට මෙතනට ආවත් ඔන්න ඉතින් මේ විදිහට ෆන් එකක් ගන්න පුළුවන්. පේනවනේ. ෂොක්ද? ෂොක් පුරුදු නෑ ඌ. කමන්න එහෙම තමයි හැමෝටම පුරුදු නෑ ඇත්තම කිව්වොත්. මේ ටික ටික තමයි පුරුදු වෙන්නේ නේද? ඔය විදිහට තමයි අපිට යන්න දෙන්නේ. මම ටිකක් කොහොම යන්න. ඉතින් සාමාන්‍යයෙන් මේ ඒරියා එක සෑහෙන ලොකුයි. ඉතින් කීප දෙනෙක්ට පුළුවන්. ඕගොල්ලන්ට මේකේ ටයිම් එක තියෙනවා පැය භාගයක් විනාඩි 20ක්. ඉතින් කට්ටිය නැති හින්දා දවසේ අපිට පුළුවන් පොඩ්ඩක් එන්ජොයි කරන්න. මෙහෙම කරන්න. බබි. ඉතින් මේකේ ප්‍රයිස් එක වෙනවා per person 2000ක්. එතකොට ඉතින් අපිට දෙන්නටම 4000ක් ගියා. ඉතින් මෙතන අනිවාර්යෙන් අවතර කරන්න එපා. සොක්ස් අරන් එන්න. එහෙම නැත්නම් සොක්ස් දාගෙන එන්න. එහෙම නැත්නම් මේගොල්ලන්ගෙන් සොක්ස් ගන්නත් පුළුවන්. ඉතින් පස්සේ ටික වෙලාවකට පස්සේ මට ඇත්තටම මේක සැටිස් වුණා. ඉතින් අර ඒ දවස්වල අපි මේවා මේ කරපු නිසා ඉතින් මට ඒ ප්‍රැක්ටිස් එක තිබුණා පොඩ.
කියන්න ඕන නෑ. ඉතින් වයිෆුත් පොඩ්ඩ ඉතින් එයා මේ කොහොම හරි ඒවා බැලන්ස් කරගත්තා. ඉතින් ඕගොල්ලන්ට මෙතන විශේෂයෙන් තියෙන්නේ ඉතින් කොහොම හරි බැලන්ස් එක තමයි ඕගොල්ලන්ට තියෙන්නේ. ඊට පස්සේ අර ඕගොල්ලන්ට මේක කරන විදිය ඉක්මනට ඉගෙන ගන්න පුළුවන්. මට ඉතින් ඉස්සර ප්‍රැක්ටිස් එක එන්න වැඩි වුණ නිසා පොඩ්ඩක් ස්පීඩ් එකට යන්න බලුවා. ඉතින් බ්‍රේක් ගහන්න ඒ වගේ ඉතින් පොඩි ස්කිල්ස් ටිකක් එහෙම දාන්න මම ටෙස්ට් කරලා බලුවා. ඇත්තම කිව්වොත් මරු ඉතින් අවුරුදු 8කට පස්සේ අපි ආය ස්කේටිං අයිස් ස්කේටිං කරනවා කියන්නේ මාර සතුටක් දැනුනේ. ඉතින් මේක ලංකාවේ මේ වගේ දෙයක් තියෙන එක පුදුමයි මේ වගේ රටකට විශේෂයෙන්. ඉතින් මම කොහොම හරි වයිෆ්ට කියලා දුන්නා මෙහෙම කරන්න කියලා. ඉතින් එයා කොහොම හරි ටික අල්ලගත්තා. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති. ඉතින් මේ The Fun Island එක තියෙන්නේ ඔයගොල්ලන්ට කියන්න අවශ්‍ය නැහැ. ඉතින් කොළඹ සිටි සෙන්ටර් එකේ දෙන්නේ. සතුටුයි. හොඳයි නේ? ඉතින් ඔයාලා තවත් මෙතනට එන්ජොයි කරන්න පුළුවන්. පැය භාගයක් ඔයගොල්ලන්ට තියෙනවා නේද? ඉතින් පුරුදු වෙන්න පුළුවන් ආවිල්ලා හැමෝටම පුරුදු වෙන්න පුළුවන් නේ. ටික හරි පුරුදු වෙන්න ඕ. ෂෝක් ඉතින්. අර පුරුදු අයට නම් ඉතින් පුළුවන් ඇත්තටම කිව්වොත් බැරි අයට පොඩ්ඩක් අමාරුයි. එහෙම කියලා හිතන්න එපා. හැමෝටම මේක කරන්න ඕ වැටි හරි පුරුදු වෙන්න ඕනේ. ඒතරම ෂෝක් එක තියෙන්නේ. එහෙනම් වටයක් ගිහලා බලමුද? හිමීට යන්නේ වයිෆ්ට පොඩ්ඩක් බෑ අමාරුයි යන්න. ඒ නිසා ඔව් එහෙම කියන්න එපා. පුරුදු වෙමුනේ. ඔව් බැලන්ස් එක ඕනේ. ඔව් අලුත්ම අත්දැකීමක් කියන්නේ ලංකාවට ෆස්ට් ටයිම්. රටම යන්න එපා. ඔව් නැත්නම් රටම යන්න ඕනේ නැහැ. දැන් කොළඹත් ඔන්න ඕගොල්ලන්ට ස්කේටිං අයිස් ස්කේටිං තියෙනවා. පොඩි උනාට ඕගොල්ලන්ට විනෝද වෙන්න පුළුවන්. ඔව් ෆීලින් එක තියෙනවා. පොඩ්ඩක් මෙතන හැබැයි මේ ලෙස්සන වැඩි. මේ රටට වඩා ඇත්ත ස්නෝ එක තියෙන්නේ. මේක තියෙන්නේ ඒ කියන්නේ හදපුවා. ඉතින් ඒ ඉඳ ලෙස්සන වැඩි. හැබැයි ඉතින් මේ ඕගොල්ලෝ මේ ස්කේටිං කරනවා නම් ස්පීඩ් එක තියෙනවා. අරේට වඩා ස්පීඩ් ඕ. ඔව් මේ වයිෆ් කරන විදිහට ඕගොල්ලෝ අල්ලල්ලා හරි පුරුදු වෙන්න. දැන් වයිෆ් කොහොමද 10 පාරක් විතර වැඩින්නේ නැති මෙතන. මමත් වැටුණා කරු කියන්නේ නැහැ. පළවෙනි වතාවට මමත් වැටුණා. ඊට පස්සේ ටික පුරුදු වුණා. මම සෑහෙන කාලයකට පස්සේ මේක මේ අයිස් ස්කේටිං කරන්නේ අවුරුදු 8කට පස්සේ. ඉතින් නේද? ඉතින් අපි රට ඉන්නකොට එහෙම නෑ. හැමදාම වගේ ගියා. ඉතින් දැන් සෑහෙන කාලයකට පස්සේ තමයි කරන්නේ. ඉතින් ඕගොල්ලෝ ඇවිත් බලන්න. අපි ඇත්තම කිව්ව පැය භාගයකට තරහ හිටියා මෙතන බොරු කියන්න ඕනේ නෑ. මේ ඉතින් මෙයාලා කිව්වා වැඩිපුරත් ඉන්න කියලා අවුලක් නැහැ. ඉතින් ගොඩක් කට්ටිය නෑ එන්නේ නැහැ. ගොඩක් කට්ටිය බයයි. ඔයාලා බය වෙන්න එපා මෙතනට නේද? ඔව් එවෙත් යනවා මේ බය වෙන්න එපා. මේක පොඩි දෙයක්. මේ වැටුණාට කරනවාට ඔය පොඩ්ඩක් වැටුණාට මේ රිදෙන්නේ නැහැ. ඔව් අපි කොච්චර වැටුණාද? ඔව් බය වෙන්න එපා. වැටි තමයි හැමදේම පුරුදු වෙන්නේ. ඒකින්ද ඇවිත් බලන්න පඬිතුකමට කියනවා නෙමෙයි නේද? මොකද පඬිතුකම තමයි මේ ඇවිල්ලා යන එක. ඒකින්ද අනිවාර්යෙන් ඇවිත් බලන්න. අපි මෙතන තවත් එන්ජොයි කරා. අපි දෙන්නම හිටියේ නිසා ඉතින් පස්සේ කට්ටිය වැඩි වුණා. ඉතින් ඕගොල්ලන්ට තවත් බලා ගන්න පුළුවන් වීඩියෝ අවසන් වෙනක බැලුවා නම්. ඔන්න බලන්න හස්බන්ඩ්ගේ වැඩ. ඔය ඉතින් මම උපරිම ප්‍රැක්ටිස් එක ගත්තා. පැයක් විතර පැදලා මෙතන ඕගොල්ලන්ට පේනවා ඇති මට ස්පීඩ් එක හදාගත්ත කොහොම හරි. ඇත්තම කිව්වොත් අපිට මාර සතුටක් දැනුනේ. ඒ තරම් ෆන් මේක. ඇවිත් බලන්න. මාර ෆන් එකක් තියෙන්නේ. ඕගොල්ලන්ගේ බඩත් අඩු කරගන්න ඕනේ. බොරු කියන්න ඕනේ නැහැ. මේ මාර එක්සර්සයිස් එකක් මේක. වැටෙන්න ඕන තමයි. ඔව්. මාසිය දරකට ගාණක් නැහැ කියන්නේ. අර මෙයා රම්මුතු මේ ෆන් එකක් තියෙන්නේ. ඔව්. වැටෙන්න ඕන තමයි නේද? පුරුදු වෙන්න නම් හැමදේම try කරන්න ඕනේ. ඇවිල්ලා යන්න එපා. එන්න මේකට. ඔව් එකපාරක් හරි try කරලා බලන්න. මාර ෆන් එකක් තියෙන්නේ. උරුදු වෙන්න ඇවිත් උරුදු වෙන්න. බලන්න වයිෆ්ට තාම බෑ. අපේ පොඩ්ඩක් ඉතින් එහෙම වෙන්න පුළුවන්. ඔය විදියට ඔය අල්ලගෙන පුරුදු වෙන්න පුළුවන්.
ඔන්න ඉතින් මං ස්පීඩ් එකට ඕගොල්ලන්ව වටේ අරන් යනවා. ඔන්න ඕගොල්ලන්ව වටයක් අරන් යනවා. ඔන්න ඉතින් ටික වෙලාවක් ගියාට පස්සේ තව දෙන්නෙක් එකතු වුණා මේ ස්කේටිං ඒරියා එකට. ඉතින් ඒගොල්ලොත් අනිවාර්යයෙන්ම try කරනවා මේක. කොහොම හරි ඉතින් ඒගොල්ලොත් ටික වෙලාවක් ගියාට පස්සේ අල්ලගත්තා ටික. ඔන්න ඉතින් තවත් ටික වෙලාවක් ගියාට පස්සේ තවත් අලුත් දෙන්නෙක් එකතු වුණා. ඉතින් ඒගොල්ලොත් try කරන්න ආවා. ඉතින් ඇත්තම ඒ වගේ ඕගොල්ලොත් ඇවිත් බලන්න මෙහෙම try කරන් එන්න හැමෝටම. ඉතින් ඒ තරම් fun එකක් තියෙන්නේ. ඕගොල්ලෝ මෙතනට ආවනම් ඕගොල්ලන්ටම දැනේ ඒ තරම් සතුට, ඒ තරම් fun එක, මේ තරම් enjoy කරන්න පුළුවන්. යාළුවොත් එක්ක හරි ඇවිත් බලන්න. ඉතින් ස්කේටිං, අයිස් ස්කේටිං කරන්න පුළුවන් අයත් ඇති මේ ලංකාවේ. ඕගොල්ලෝ try කරොත් අපිට ඕන දෙයක් පුළුවන්. ඉතින් try කරලා බලන්න. ඉතින් දැන් කට්ටියත් ආවා මේකට. ඉතින් ඔය විදිහට තමයි ඔයගොල්ලන්ට වෙන්නේ නැති. ඉතින් ඔය විදිහටවත් වලත් try කරන්න එන්න අනිවාර්යෙන් ප්‍රැක්ටිස් එක තමයි තියෙන්නේ. ප්‍රැක්ටිස් වුණාට පස්සේ හැමෝටම චුට්ටු පුළුවන් වෙනවා. ඔයගොල්ලෝ දෙන්නේ නැහැ. ඔන්න ඉතින් මම තවත් ප්‍රැක්ටිස් එකකටත් එක්ක තව රවුමක් ඔයගොල්ලන්ව අරන් යනවා මෙතන. ඉතින් ඇත්තටම කිව්වොත් මට මාර සතුටක් තියෙන. ඉතින් මම ඉස්සෙල්ලා කිව්වා වගේ අවුරුදු 8කට පස්සේ නිසා ඉතින් ඒ නිසා මම පුළුවන් තරම් මෙතන එන්ජොයි කරා. වයිෆුත් පුළුවන් තරම් එන්ජොයි කරා. එයාට බැරි ගාතේ හරි පුළුවන් තරම් එයාත් try කරා මේක කරන්න. ඉතින් අපි විතරක් නෙමෙයි ඉතින් මෙතනට හිටපු කට්ටියත් එයාලා try කරනවා, එයාලත් enjoy කරනවා. ඉතින් ඕගොල්ලොත් අනිවාර්යයෙන්ම enjoy කරන්න එන්න මෙතනට අමතක කරන්න එපා the fun island එකට. අපි මේක ඉවර වුණා ස්කේටිං, අයිස් ස්කේටින් එක වයිෆ් ගලවනවා. තාම කට්ටියක් ඉන්න. ඕගොල්ලෝ දැවිත් බලන්න එහෙනම් මාර ෆන් එකක් තිබුණා නේද? ඔයාලට මොකද කියන්නේ? ඔයාලට මොකද කියන්නේ? නෑ. පුරුදු කරන්න සම්පූර්ණ. ඉතින් ඕගොල්ලෝ එනවනම් ඉතින් අයිස් ස්කේටිං විතරක් නෙමෙයි මෙතන තවත් ගේම්ස් තියෙනවා. මම හිතන්නේ ඒව නම් ඕගොල්ලෝ දන්නවත් ඇති. ඉතින් අලුතෙන් ඇවිල්ලා තිබුණේ ඉතින් අර අයිස් ස්කේටිං එක. හැටක් ගේම් හැටක්. ගෝල්ෆ් නේද? ගෝල්ෆ් තියෙනවා live. ෂෝ මේල ප්‍රයිස් කීයද? හැම එකේ. ගෝල්ෆ් වල 2000 ගෝල්ෆ් විතරක් ගන්නවා නම් 1000කට 1000 මේ 8 games එකක් ගන්නවා නම් 1000 ඕම තමයි අපි මොකද්ද the fun island එකෙන් ice skating ඉවර කරේ නේද? මාර ෆන් එකක් තිබුණේ ඈ. ඕ මාර ෆන්. ඒ කියන්නේ දාඩිය දානවා සුපිරි. ඔයාලත් ඇවිල්ලා කරන්න බලන්න. අපි දැන් කෑම කන්න යන්නේ බඩගිනි. ඕ මහන්සි වතුරක් තිබ්බයි නේද? ඔව් තිබ්බයි. මේකට ආව තර්ඩ් ෆ්ලෝර් එකේ තමයි ඉතින් ගේම්ස් එහෙම තියෙන්නේ ඒකෙත්. ඕගොල්ලන්ට ගේම්ස් ගන්න පුළුවන්. ස්කෝප්ස් දෙනම එක තියෙනවා. මේ ටිකේ මූවිස් ටිකකුත් යනවා. හොඳ මූවි එකක් කියන්න ඕගොල්ලන්ට හංගර් ගේම්ස් එක බලන්න. ඒක තමයි සුපිරි මූවි එකනේ. අපි බැලුවෙත් නැහැ හැබැයි ඉතින් ඒ දවසේ ඉඳන් බලමු මූවි එකක්. අනිවාර්යෙන් හොඳ මූවි එකක් ඈ. එහෙනම් ඉතින් අපි යමු ෆුඩ් කෝට් පැත්තට. ෆුඩ් ස්ටුඩියෝ. ඉතින් ඕගොල්ලන්ට මොන හරි ප්‍රශ්න තියෙනවා නම් අනිවාර්යෙන් අපේ කමෙන්ට් සෙක්ෂන් එකෙන් දාන්න. අනිවාර්යෙන්ම වීඩියෝ එකේ නැති දේවල් එහෙම තිබුණා නම් අනිවාර්යෙන් අපි ඕගොල්ලන්ට රිප්ලයි එකක් දෙන්නම්. ඉතින් ඕවෙන් තමයි ඉතින් අපි අන්තිමට කන්න ගියේ. ඉතින් මේ තමයි මම වෙජිටේරියන් නිසා වෙජිටබල් සලාඩ් එකක් ගත්තා. මෙතන ඔබේ බෝල් එකක් හදාගෙන ඉතින් ওই විදිහට අපි කාලා ඉතින් ගෙදර ගියා. එහෙනම් අපි හැමෝම අලුත් vlog එකකින් bye. Okay guys. එහෙනම් ඉතින් අපි මෙතනින් අපේ vlog එක ඉවර කරනවා. හැමෝම අලුත්ම vlog එකකින් නේද? ඉතින් අද අපි පොඩි ෆන් වීඩියෝ එකක් තමයි කරේ. ඇත්තටම එන්ජොයි කරා මේ ස්කේටිං එක, අයිස් ස්කේටිං. ඕගොල්ලොත් එන්ජොයි කරලා බලන්න. එහෙනම් හැමෝම අලුත් vlog එකකින් bye. Bye bye.